සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සතුටින් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. පහුගිය දවස්වල ගොඩ දෙනෙක් මම අහලා තිබ්බා WhatsApp ගැන ප්‍රශ්නයක්. ඉතින් මේ WhatsApp ගැන කතා වෙන්න main reason එක තමයි WhatsApp එකට පහුගිය දවස්වල update එකක් ආවා. අපිට device 4ක් විතර වෙනකන් link කරන්න පුළුවන්. ඉතින් මේ එකත් එක්කම තමයි මේ කතන්දරය ඇදිලා ආවේ. WhatsApp personal account එක සහ WhatsApp business account එක. නැත්නම් accounts නෙමෙයි apps දෙකක් තියෙනවනේ මේ දෙකටම වෙන් වෙච්ච. ඉතින් මේ apps දෙකේ තියෙන වෙනස්කම් මොනවාද? මේ apps දෙක පාවිච්චි කරන්න ඕන කවුද? You are watching CREATIVEARTLK. මුලින්ම කතා කරමු WhatsApp personal app එක ගැන. ඉතින් WhatsApp personal එක ඔයාලට මෙන්න මේ විදිහ icon එකක් බලා ගන්න පුළුවන් ඔයාගේ app store එකේ. ප්‍රධාන වශයෙන්ම WhatsApp personal එක වෙන් වෙලා තියෙන්නේ සහ ඒක focus වෙලා තියෙන්නේ just communication app එකක් විදියට. ඒ කියන්නේ අපිට හැකියාව තියෙනවා WhatsApp ගැන මම අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. WhatsApp personal එකෙන් හැකියාව තියෙනවා unlimited text message යවන්න, unlimited voice message යවන්න, ඒ වගේම images, videos වගේ දේවල් share කරගන්න. ඊට අමතරව ඔයාට group එකක් වගේ maintain කරන්න ඕන නම් group එකක් create කරලා community එකක් build කරන්න පුළුවන් මේ WhatsApp account එක through. ඉතින් මේ වගේ බොහොම සීමිත සහ common features ටිකක් තමයි WhatsApp personal account එකේ තියෙන්නේ. දැන් අපි යමු WhatsApp business account එකට. WhatsApp business account එක නෙමෙයි WhatsApp business app එකට. WhatsApp business app එකේ icon එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලගේ app store එකෙන් මේකත් සරලවම WhatsApp business කියලා search කරලා ඔයාලට download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අතරම WhatsApp business එක personal එක එක්ක compare කරොත් ලොකු වෙනස්කම් ටිකක් තියෙනවා. ඒක විශේෂයෙන්ම specify වෙලා තියෙන්නේ නැත්නම් focus වෙලා තියෙන්නේ business tool එකක් විදිහට. ඔව් WhatsApp business කියන්නේ ඇත්තටම tool එකක්. මම මේක account එකක් app එකක් කියනවට වඩා මේක හඳුන්වන්නම් WhatsApp එකෙන් අපිට දීලා තියෙන අපේ business එකක් maintain කරන්න business එකත් එක්ක customer service කරන්න දීලා තියෙන tool එකක් විදිහට. WhatsApp business app එක ගැන කතා කරොත් අපිට හැකියාව තියෙනවා WhatsApp business එකෙන් product marketing කරන්න. ඊට අමතරව අපේ product එකක් service එකක් sell කරගන්න. ඊට අමතරව customer support නැත්නම් customer communication කරන්න. මේ වගේ ගොඩක් features අපිට WhatsApp business tool එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ apps දෙකේම interface එක ගැන කතා කරොත් interface එක ගොඩක් දුරට එක සමානයි. අපිට calls, messages, status මේවා ගොඩක් සමානව බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම මේ app දෙකට අයිති app icon දෙක මම කලින් කිව්වත් වගේම අපිට separately මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි app store එකෙන් අපිට මේ apps දෙකක් විදිහට separate download කරගන්නත් පුළුවන්. මම දැකලා තියෙනවා WhatsApp personal account පාවිච්චි කරන්න ඕන කට්ටියත් WhatsApp business account එකක් නැත්නම් business app එක install කරගෙන ඒක තමන්ගේ communication app එක විදිහට පාවිච්චි කරනවා. මේකට ප්‍රධානම reason එක විදිහට මම දකින්නේ WhatsApp business account එකේ හැකියාව තියෙනවා අපිට greeting message එකක් යවන්න නැත්නම් away message එකක් යවන්න. සරලව explain කරොත් කෙනෙක් අපේ ෆෝන් එකට නැත්නම් WhatsApp එකට message කරාට පස්සේ එයාට welcome message එකක් යවන්න පුළුවන්. මොකක් හරි details ටිකක් දාලා අපිට පුළුවන් message එකක් automated system එකකින් deliver කරන්න. ඉතින් මෙන්න මේ feature එක නිසා WhatsApp personal accounts use කරන්න ඕන අයත් කිසිසේත්ම business එකක් නැහැ. service එකක් සපයන්නෙත් නැහැ. ඉතින් මෙහෙම අයත් personal account එක අතහැරලා business account එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊළඟට අපිට WhatsApp business එකේ බලා ගන්න පුළුවන් වෙන විශේෂම feature එකක් personal එකේ නැති මේ feature එක තමයි අපිට business profile එකක් create කරන්න පුළුවන්. මෙතනදී හැකියාව තියෙනවා අපේ email address එක, අපේ business location address එක, ඒ වගේම අපේ business එකේ opening hours වගේ display කරන්න පුළුවන්. example එකක් විදිහට අපි shop එකක් කරනවා නම් උදේ 8ට shop එක start වෙනවා. පාමාරට shop එක close වෙනවා. මේ time එක අපිට පැහැදිලිව මේකේ note down කිරීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව අපි Saturday Sunday නිවාඩු නම් අපිට හැකියාව තියෙනවා එතනදී අපේ shop එක close කියලා notice එකක් දාන්න. මේ වගේ opening hours අපිට මේ profile එකේ add කරගන්න පුළුවන්. ඊට අමතරව ගත්තොත් අපේ social media links විශේෂයෙන්ම අපේ business එකට අදාළ Facebook වෙන්න පුළුවන්, Instagram වෙන්න පුළුවන්, YouTube වෙන්න පුළුවන්. මේ social media link පවා අපේ business profile එකට add කිරීමේ chance එක තියෙනවා. ඒ විතරක් නෙමෙයි අපේ business එකේ location එක පවා මේ business profile එකට add කරන්න පුළුවන්. WhatsApp business account එකේ තියෙන ඊළඟ main feature එක ගැන කතා කරොත් product
කැටලොග්. ඒ කියන්නේ අපි හිතමු මොකක් හරි අපි සර්විස් එකක් ප්‍රොඩක්ට් එකක් මොකක් හරි සෙල් කරනවා කියලා. අපිට හැකියාව තියෙනවා මේ කැටලොග් එකට අපේ ප්‍රොඩක්ට්ස් කිහිපයක් ඉන්ක්ලූඩ් කරන්න. මම එක්සැම්පල් එකක් දුන්නොත් අපි හිතමු අපි පොඩි කම්පියුටර් ෂොප් එකක් කරනවා කියලා. මේ කම්පියුටර් ෂොප් එකේ අපිට අයිටම්ස් කිහිපයක් තියෙනවා. මම එක්සැම්පල් එකක් විදිහට කීබෝඩ් එකක් ගන්නම්කෝ. කීබෝඩ් එකේ අපිට හැකියාව තියෙනවා එක එක ඇන්ගල්ස් වලින් ෆොටෝස් අරගෙන ෆොටෝස් කිහිපයක් අප්ලෝඩ් කරන්න එක ප්‍රොඩක්ට් එකක් විදිහට. ඒ වගේම ඒ ප්‍රොඩක්ට් එකේම ඩිස්ක්‍රිප්ෂන් එක, ප්‍රයිස් එක සහ ස්පෙෂල් ෆීචර්ස් වගේ දේවල් තියෙනවා නම් අපිට හැකියාව තියෙනවා මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒක නෝට් ඩවුන් කරන්න. ඒ විතරක් නෙමෙයි අපිට වෙබ්සයිට් එකක් තියෙනවා නම් මේ ප්‍රොඩක්ට් එක ගැන ඉන් ඩීටේල් බලා ගන්න සහ මේක පර්චේස් කරන්න අපිට හැකියාව තියෙනවා ඒ වෙබ්සයිට් එකක් උනත් මේකට ලින්ක් කරන්න. ඒ විදිහට ඔයාලට හැකියාව තියෙනවා මං හිතන්නේ ප්‍රොඩක්ට් 30ක් විතර අපිට හැකියාව තියෙනවා මේ කැටලොග් එකට ඇඩ් කරන්න. ඒ විදිහට ඔයාට කස්ටමර්ගේ ෂොප් එකට ආවේනික වෙච්ච ප්‍රොඩක්ට් ලිස්ට් එකක් මේ බිස්නස් account එකේ ක්‍රියේට් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතන්නේ අපිට personal account එකේ මේ විතර බලා ගන්න වෙන්නේ නැහැ. දැන් ඔයාලට තේරෙනවා ඇති business WhatsApp account එක කාටද ඇත්තටම match වෙන්නේ කියලා. ඒ විතරකුත් නෙවෙයි අපිට හැකියාව තියෙනවා ad campaign run කරන්න. ඉතින් සාමාන්‍යයෙන් අපි කලින් නම් business එකක් කරලා අපිට Facebook ad එකක් වගේ දාගන්න ඕන නම් අපිට සිද්ධ වෙනවා Facebook එකට ගිහිල්ලා ad එකක් create කරලා එතන struggle කරන්න. හැබැයි අපි WhatsApp business account එක use කරනවා නම් අපිට හැකියාව තියෙනවා අර අපි create කරන catalog එකෙන් එක product එකක් තෝරගෙන අපිට පුළුවන් ad එකක් run කරන්න. ඒක අපිට බොහොම සරලව කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඒ ad distribute වෙන්නේ Facebook සහ Instagram කියන platforms එකට. අපිට Facebook, Instagram වලට නොයා WhatsApp business account එකෙන්ම මේ ad campaign වැඩේත් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහේ ගොඩක් වටින features ටිකක් තියෙනවා WhatsApp business account එක ඇතුලේ. ඇත්තරම අපිට ඉස්සර තමයි website එකක් ඕනුනේ අපේ business එකට. අපිට ඉස්සර තමයි මොකක් හරි space එකක් අපි විසින් create කරගන්න ඕනුනේ. host එකක් දීලා domain එකක් අරගෙන. හැබැයි මම හිතනවා ඔයා පොඩි business එකක් කරනවා නම් මේක ටිකක් දැවැන්ත business එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි සමහර limitations එනවා. ඉතින් මේ විදිහේ business එකක් කරනවා නම් ඔයාගේ ෆෝන් එකයි WhatsApp business account එකයි හොඳටම ප්‍රමාණවත් ඔයාගේ products ටික manage කරගන්න, customers ලව product handle කරගන්න, මේ වගේ ගොඩක් දේවල් අපිට මේ WhatsApp business account එක ඇතුලේ කරගන්න පුළුවන්. දැන් ඔයාලට ප්‍රශ්නයක් එනවා ඇති සමහර විට. මම හිතනවා මේ ප්‍රශ්නේ නැතුව ඇති. මොකද WhatsApp ගැන නොදන්න කෙනෙක් නැති තරම්. අපිට personal WhatsApp එකයි business WhatsApp එකයි එකම ෆෝන් එකේ තියාගන්න පුළුවන්ද? ඔව් මේක එකම ෆෝන් එකේ තියාගන්න පුළුවන්. ඒකට reason එක තමයි මේ දෙකටම වෙන වෙනම apps දෙකක් අපිට දීලා තියෙනවා. අපේ personal number එකකින් අපිට පුළුවන් WhatsApp personal එක download කරගෙන අපිට ඒකේ account එකක් create කරගෙන අපේ personal family members ලා සහ යාළුවොත් එක්ක communicate කරන්න. එතනින් එහාට ගිහිල්ලා අපි business world එකට යනවා නම් අපි business එක run කරන scenario එකට යනවා නම් අපිට හැකියාව තියෙනවා WhatsApp business එක download කරගෙන business account එකක් create කරගන්න, business profile එකක් මේක තුල හදාගන්න, catalog එකක් හදාගන්න, මේ වගේ ගොඩක් වැඩ කටයුතු අපිට WhatsApp business එකෙන් කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලටත් experience ඇති මේ WhatsApp business account එක සම්බන්ධව සමහර විට මම කතා නොකරපු ෆීචර් එකක් ඔයා දන්නවා ඇති. අනිවාර්යෙන්ම ඒ දේවල් කමෙන්ට් කරන්න. මොකද අනිත් අයට සහ මටත් ඒවා දැනගන්න ඉන්ෆෝමේෂන්ස් වෙයි. ඉතින් අයිත් අලුත් කන්ටෙන්ට් එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම ස්ටිව් ෆර්නැන්ඩස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.